සැනී කියන්නේ මේ මේ නිකන් යන මේ ගහල් පාරුවෙක් නෙමෙයි. හරිද? ඒක ඇත්ත. සැනී කියන්නේ වැඩ්ඩෙක්. හරි, මේ මම තව කතාවක් කියන්න. මේ කතාව මම කාටවත් මේක කලින් කියලත් නෑ, මේක කවුරුත් දන්නෙත් නෑ. සැනී දන්නෙත් නෑ. මම මගේ රිහැබ් එකකින් මං ආවට පස්සේ මම දවසක් සින්දුවක් දැක්කා, ලංකාවේ රැපර්ස්ලා දෙන්නෙක්, අලුත් රැපර්ස්ලා දෙන්නෙක් රැප් කරනවා දැක්කා. හරිද? එතකොට මම බැලුවා ඒකේ බීට් එක ප්‍රොඩියුස් කරලා තිබ්බේ ටයිසි. ටයිසි ප්‍රොඩියුස් කරලා තිබ්බේ. මම ඒ වෙලාවේ ටයිසිට මැසේජ් එකක් දැම්මා, බ්‍රෝ කවුද මේ රැපර්? ඒ සැනි, මම එතකොට දන්නේ නෑ සැනි කවුද කින්ද මන්ද දන්නේ නෑ. මම ටයිසිට ප්‍රොඩියුස් කරලා තිබ්බේ ටයිසි මගේ යාළුවා හින්දා මම ටයිසිට මැසේජ් එකක් දැම්මා, ටයිසි කවුද මේ රැපර්? අපි ගමු එයාව, අපි යාර සප් එකක් දෙමු, අලුත් රැපර් කෙනෙක් නේ. ඒ වෙලාවේ තමයි මට ටයිසි කිව්වේ, බ්‍රෝ ඔයා දන්නේ නැද්ද පොඩි සීන් එකක්? මං කිව්වා මොකද්ද? බ්‍රෝ මෙයා ඔයාට මෙන්න මෙහෙම සීන් එකක් දාලා තියෙන්නේ. මං කිව්වා මොකද්ද? ඊට පස්සේ තමයි මට එන්නේ මෙන්න මේ විස්තර ටිකක් එනවා, මෙන්න මේව කරලා තියෙනවා කියලා. ඊට පස්සේ ඉතින් මම කල්පනා කරා, ඒ කියන්නේ ඔයාට තේරෙනවද මං කියන එක? ඒ කියන්නේ එයා ටැලන්ටඩ් ආටිස්ට් කෙනෙක්. නැත්තම් මම එයාව දැක්ක ගමන් මම ගිහිල්ලා මම එයාත් එක්ක වැඩක් කරන්න, එයාත් එක්ක එයාව ගන්න මම ටයිසිට කතා කරන්නේ නෑ. මම ටයිසිට කතා කරාම ටයිසි මට කිව්වේ බ්‍රෝ මෙන්න මෙහෙම සීන් එකක් තියෙනවා කියලා. ඉතින් එයා ඒ විදිය කෙනෙක් නම් ඉතින් ඇත්තටම මම කරන දේ වැඩක් නෑ නේ. ඉතින් ඒ හින්දා තමයි මං අතෑරියේ.